සේරම තියෙන ටාටා තමයි. ටාටා තමයි මගේ විශ්වාසයත්. මේ බස් එක ගත්තේ මේ බස් එකේ මගේ කාර්යාල ප්‍රවාහන සේවා සංඛ්‍යාව වැඩි. මේ ගොඩක් සෙනඟ ගෙනියන්න පුළුවන් ඒකට. ඒක හන්ද මේ බස් එක ගත්තේ. මේ බස් එක අනිත් බස් වලටත් වැඩිය හොඳ බස් එකක්. ටාටා බස් පහක් විතර තියෙනවා. මම 2017 ගත්තා මේ මොඩල් එකේ බස් එකක්. ඉතින් මට ඒ බස් එක හොඳට සැටිස් වුණා. මේ ඊට පස්සේ තමයි මං මේ ටාටා බස් කෙරෙහි ලොකු විශ්වාසයක් තබා ගත්තේ. டிமோ சப்போர்ட் எனக்கு எல்லா இடத்துலையும் கேள்விப்பட்டதுல இந்த மெயின்டெனன்ஸ்ல ஏசி சர்வீஸ் ஸ்பேர் பார்ட்ஸ் எல்லா வசதியும் இங்கு சகல வாய்ப்புகளும் இங்கே இருக்குது. மற்ற பிராண்ட் நியூ ஒரு பஸ் ஒன்றுக்கு எங்களுக்கு போக எங்களுக்கு எங்களோட பட்ஜெட்டுக்கு போக வேண்டியது இருக்குது இந்த கம்பெனி என்றது சந்தோஷம். ටාටා කියන්නේ කඳු වලට සුපිරි. එන්ජින් හොඳයි, කියන්නේ කඳු වදිනවා අනිත් ඒවාට වැඩිය හොඳට කඳු වදින්න පුළුවන්. මේ කෙලින්ම ජපන් කන්ඩිෂන් තියෙන්නේ. අනිත් ඒවත් එක්ක බලනකොට යනවා ඊට වැඩිය. දැන් ටාටා එකේ මේක යනවා මට දැනෙන්නේ 6 7 වගේ යනවා කිට්ටු කරලා. දැන් මේක නම් සීට් 34 ඉඩ කඩ හොඳට තියෙන අනිත් ඒවාට වැඩිය අර කකුල් ඉර කරන් යන්න ඕනේ නෑ. සීට් බෙල්ට් තියෙන හැම සීට් එකකටම. එහෙම පහසු හොඳයි, ආරක්ෂාව අතින් හොඳයි.